ආයුබෝවන් සුබ දවසක් හැමෝටම. මේ මගේ 11 වෙනි ප්ලාන්ට් සේල් එක. අංක එකෙන් තියෙන්නේ මෙන්න මේ ඇග්ලොනිමා පැලේ. ඒක රුපියල් 150යි. අංක දෙකට තියෙන්නෙත් මෙන්න මේ ඇග්ලොනිමා පැලේ. ඒක නම් ගොඩක් උස ලොකු පැලයක්. ඒකත් රුපියල් 150යි. අංක තුනට තියෙන මෙන්න මේ ඇග්ලොනිමා පැලේ. ඒක රුපියල් 200යි. අංක හතරට තියෙන මෙන්න මේ ඇග්ලොනිමා පැලේ. ඒක රුපියල් 150යි. අංක පහට තියෙන මෙන්න මේ කැලතියා පැලේ. ඒක රුපියල් 200යි. අංක හයට තියෙන මෙන්න මේ පැලේ. ඒක රුපියල් 200යි. ඒකේ පැල දෙකක් තියෙනවා. ඒක 200යි. අංක හතට තියෙන්නෙත් මෙන්න මේ සිල්වර් ඇග්ලොනිමා පැලේ. ඒක රුපියල් 200යි. අංක අටට තියෙන මෙන්න මේ බිගෝනියා පැලේ. ඒක රුපියල් 150යි. අංක නවයට තියෙන මෙන්න මේ හැන්ගින් පොට් එකකට වුණත් දාන්න පුළුවන්. මේ තියෙන එකේ මදර් පොට් එක. මේ ප්ලාන්ට් එක රුපියල් 200යි. අංක දහයට තියෙන මෙන්න මේ කැලතියා ප්ලාන්ට් එක. ඒකත් රුපියල් 200යි. ඒකේ තව පැල 1යි 2යි 3යි 4ක් එනවා. ඒක රුපියල් 200යි. අංක 11ට තියෙන්නෙත් මෙන්න මේ ඇග්ලොනිමා ප්ලාන්ට් එක. ඒක රුපියල් 150යි. අංක 12ට තියෙන්නේ මෙන්න මේ ඇග්ලොනිමා ප්ලාන්ට් එක. ඒක 150යි. අංක 13ට තියෙන මෙන්න මේ කැලතියා ප්ලාන්ට් එක. ඒකත් රුපියල් 150යි. අංක 14ට තියෙන මෙන්න මේ ඇග්ලොනිමා ප්ලාන්ට් එක. ඒකත් රුපියල් 150යි. අංක 15ට තියෙන මෙන්න මේ ඇග්ලොනිමා ප්ලාන්ට් එක. මේකේ මේ කොලේ පිටිපස්සේ මෙන්න මෙහෙ වගේ මේ හැඩයකුත් තියෙනවා. ඒක රුපියල් 200යි. අංක 16ට තියෙන මෙන්න මේ ඇග්ලොනිමා ප්ලාන්ට් එක. ඒක රුපියල් 150යි. අංක 14 තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක. ඒක රුපියල් 100යි. අංක 18ට තියෙන මේ ක්‍රොකොඩයිල් ප්ලාන්ට් එක. ඒක රුපියල් 350යි. අංක 19ට තියෙන මෙන්න මේ බිගෝනියා ප්ලාන්ට් එක. ඒක රුපියල් 100යි. අංක 20ට තියෙන මෙන්න මේ බිගෝනියා ප්ලාන්ට් එක. ඒක රුපියල් 150යි. මේ තියෙන ඒකේ මදර් ප්ලාන්ට් එක. අංක 21ට තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක. ඒක රුපියල් 200යි.